අඩෝ කිරි නම බං අරුගේ තියෙන්නේ. ඇයි? අයියෝ වඩ ආයේ මාව අල්ලගයි දන්නේ නෑ බං. මොනවද බං කොල්ලොන්ට අපහාස කරන නම් දාන්න එපා බං මේට. YouTube එකෙන් යන්න කාලේ හරි යාළුවේ. උඹ ඇයි උඹ ඔය ඇකවුන්ට් එකට ඔය වගේ නමක් දැම්මේ? මේට කොපිරයිට් ගැහුවා තමයි. ඒ වුණාට ඔයා ඔහොම දේවල් කරන එක වැරදි ඈ. ඈ? උඹත් මාව දන්නේ නැති කාලයක් තිබ්බා බං. ඒ වුණාට උඹ මට ස්ට්‍රයික් ගැහුවේ නෑ බං. ඒ වුණාට උඹට තිබ්බා නිකන් ඔය වගේ නම් තියෙන ඇකවුන්ට් වලින් එන්නේ නැතුව ඉන්න බං. එහෙම හරි නෑ බ්‍රදර්. බිල IS එක හැමෝම දාන් ඉන්නේ මේට දාන් ඉන්නේ කාටු නෑ. අද මේ අලුත් අවුරුද්ද මාසේ නම් මචං වලි දාගන්න බෑ. මේට් නිසා අරුන් ෆෝම් වෙයි දන්නේ. අනේ අනේ මේට් පැංචෝ. සමහරු දැන් ෆයර් වෙයි බිල්ලෝ. අඩෝ කිරි නම බං අරුගේ තියෙන්නේ. ඇයි? අවුලක් නෑ ලයිව් එකේ පේන්නේ නෑ ඒක. පේන්නේ නෑ? මට වැහිලා තියෙන්නේ. කතාවත් ඇත්ත. අයියෝ වඩ ආයේ මාව අල්ලගයි දන්නේ නෑ බං. මේ ඒවා නම් කරන්න දෙයක් නෑ ඇත්තටම මේ මූ බං මේ රිවිව් කරන්න ගත්ත ඇකවුන්ට් එකලු මේ මූ බොට් එකෙන් ගැහුවේ දකින්න නැති. මේ ඉතින් ඒක කරන්න දෙයක් නෑ. ඉතින් දැන් මූට ඒක ගන් ස්කින් නැතුව ගහන්න නෑ. මූට ඇකවුන්ට් එක නෑ නේ බං. ඒක තමයි මං එහෙම නම් මේ ටොයි නෑ මයික් බක් තාම ඔන් කරන්න දෙන්නේ නෑ. එතකොට වෙලා යයි. ලා වගේ කලිසම ඉරිලා බිල්ල මගේ කලිසම ඉරිලා සිරාට වෙන ඉරිලා හිටපු. හැලෝ. හ්ම්. ආ දැන් ඇහෙනවා. මොනවද බං කොල්ලොන්ට අපහාස කරන නම් දාන්න එපා බං මේට. අනේ මේ මට ඉතින් මට මේ මට මේ ආපු ඇකවුන්ට් එකක් බං ඉතින් මං රිවිව් එකක් කරන්න මං ලොක් වුණා දැන්. කොල්ලොන්ට අපහාස වෙලා නෑ. ඒකනේ බං. ඔව්. ආව්. කොල්ලොන්ට අපහාස වෙලා නෑ. මං යනවා බං ගේම් එකේ. ඉතින් බං තේල් ආපු එකට මං මොනවද කරන්නේ? YouTube එකෙන් යන්න කාලේ හරි යාළුවේ. උඹ ඇයි උඹ ඔය ඇකවුන්ට් එකට ඔය වගේ නමක් දැම්මේ? බබා නෙමෙයි මල්ලෝ. එහෙනම්? නෑ නෑ නෑ. මට මේ තේල් ඇවිල්ලා. ඒ වුණාට උඹ ඔය ඇකවුන්ට් එක ආපු එක වැරදි බං. ඉතින් ඒක තමයි මං කලින්ම ඇහුවේ. නෑ නෑ උඹ ඔය ඇකවුන්ට් එක ආපු එක වැරදි මේට. Got a gun. ඒ ඒ ඒ. විතරයි බං. හරිනේ පුඩියා. ලැග් වෙනවා බං මාව එච්චරකට ගිහිද බං මෙතන? මේ කැපෙමු කැපෙමු කැපෙමු. කැපියන් කැපියන් එතන හෙඩ් විතරක් ගහන එක්කුත් ඉන්නවා. ඒ අලුවේ නොතයි ඉන්නවා එකේ. අම්මට බං ඉන්නවා බලාගෙන ඒ ඒ ෂුවර්ද? ඔව් ඔව් ගෑණියෙක් ඉන්නවද? හරි. මම මේ කැපෙන්න. ඔය ඉන්න ඔය. ආ ඒකේ කලින් මේ මේක වෙන එක. මූ මිනිහෙක්. මං අල්ලන්න බලන්නද බං මෙතන කොයින් ටික දාලා? ඒ මං පොඩ්ඩක් ගහනවා. හ්ම්. අඩෝ අර ගෑණි මේට කොපිරයිට් ගැහුවා තමයි. ඒ වුණාට ඔයා ඔහොම දේවල් කරන එක වැරදි ඈ. අර කොපිරයිට් එකට ඔය වගේ අපහාස කරන්න එපා බං. ඒ කොපිරයිට් නෙවෙයි යකෝ. ඒ. කොපිරයිට් නෙවෙයි බිල්ලා. ස්ට්‍රයික්. අර ස්ට්‍රයික් එකට ඇයි බං? ඔය ඒවා නම් බලු වැඩ. ඇත්තට උඹට තිබ්බා ඈ. උඹට තිබ්බා මේ ඔය ඇකවුන්ට් එකෙන් එන්න නැතුව ඉන්න. උඹත් මාව දන්නේ නැති කාලයක් තිබ්බා බං. ඒ වුණාට උඹ මට ස්ට්‍රයික් ගැහුවේ නෑ බං. ඒ වුණාට උඹට තිබ්බා නිකන් ඔය වගේ නම් තියෙන ඇකවුන්ට් වලින් එන්න නැතුව ඉන්න බං. එහෙම හරි නෑ brother. Brother brother. What the fuck are you doing, brother? මේක කේස් එක දන්නේ නෑනේ. නේ මෙතන කොයින් 200 ගැහුවා. ඒකල ෂොප් එක ගාව කොයින් 200 ගැහුවා. ඒක කීල් කරා බුම්. චකබු. ඒක DJ බර කතාවක්. අද කී එකද නැත්තම් ආදි කාලේ කතාවද? නෑ නෑ ආදි කාලේ. ආ. ආදි කාලේ කියන්නේ ඒ තරම් ආදිත් නෑ. ආදිත් නෑ නේ. අඩෝ මගේ වෙන්න. ඒ මේකෙන් පුළුවන් බං උඹලා මේ මාව පේන්න දාන්න. එනිමි එනිමි ඉස්සරහ එනිමි ඉස්සරහ එනිමි මේකයි. අයියෝ මේ ඔයා බොටු ඒ පිටිපස්සෙන් එන්න පිටිපස්සෙන් එන්න පිටිපස්සෙන් එන්න ඇතුළට බැලලා හීල් කරන්න ඇතුළට බැලලා බොල කරලා හීල් කරන්න ගාලා හීල් කරන්න හීල් කරන්න හීල් කරන්න. 600. 400 ගැහුවේ බං සමාවියගේ. ආ උලන උලන ඔන්න ඔයා ගාවට බහිනවා එකෙක් දැන්. මං ඉවරයි කොහොම? බලන්න. ඒ පිටේ මාව. මේ ප්‍රශ්නයක් අහන්නද? ඇයි බෝට් බට්ටේ බෝට් නඩු 1000ක් තියෙනවා බං. නඩු 1000ක් තියෙනවා බං. මට ඉමෝට් දානවා. ඔයෝ. අපේ අම්මෝ. බිල IS එක හැමෝම දාන් ඉන්නේ මෙහෙට දාන් ඉන්නේ කරු නෑ. ඉතින් ඒක තමයි ඉතින් මට ඒක දෙකම දාගෙන. ඈ? මේට දාගෙන ඉන්න කියන්න බෑ බං මේක මගේ එකවුන්ට් එකක් ඈ. මේට මං හිතුවේ නෑ වුණාට උඹ අඩේ උඹ මචං. අඩෝ චැට් එක ලයිව් එකේ දෙන නෑ ආයේ මේ මට මේ දැන් මාසයක් ඉඳලා රිවිව් කරන්න කියලා මට මේ ඉස්සෙල්ලා තිබ්බේ ඉතින් මම මේ වීඩියෝ කියලා මම මේ ලොගින් ආ. ආ මේට මම අර WhatsApp message කරනවා පොඩ්ඩක් බලන්න ඈ. දැන් නෙවෙයි ලයිව් එකෙන් පස්සේ. මේ මාව හීල් කර හැකිය බයි. ආ එන්නේ නැත් මැරලා. මයි කොයින් ආ මං ගාව කොයින් නෑනේ බං. මේ උන් කොයින් අරන්. දැක්කේ නෑ කියලා ඉතින් මම මේටයි එන්නේ ආගා ඉස්සර එනමි හිටියා. මම ස්කෝප් කරන් ඒකත් කිව්වේ. මෙතන? Capturing the defense airdrop. ආ නෑ ඒ වාහනේ යන එනමි මේ වාහනේ එනමි යනවා. ඔව් වාහනේ ගියා ඒකේ. මේ හැමෝම කොයින් දාමුද? ගැම්මටම කොයින් හැමෝම කොයින් දාමුද? ගැම්මටම කොයින් දාමුද? අඩෝ ෂොප් පාට වුණා වයි AWM එකක් ගන්න තියෙන දාන්න. අඩෝ. ඉරාවට ඔය බොරුවට බොරුවට බං. උඹලා ගාවද බං වාහනයක් මට ඒ මං ස්නයිපර් ස්කිල් දාන් ඉන්නෙත් බං. එහෙනම් අරගන්න ඉතින්. උඹ මොකද මාව කරේ තියන් කරන්නේ? ඔයි මේකයි ඔයාගේ නෑ දෙන්නේ ගොඩයි නේ. ඇයි? බලන්නකො නම් මැච් එකේ 10ක් ගැහුවොත් පහක් ඔයාගේ ඈ. අඩෝ සහෝදරයෝද මගේ එතකොට ඉන්නේ? අර බලපන් ඒ මේට අපහාස ඕකනේ බං. උඹ අපහාසාත්මක විදිහට නේ හැසිරෙන්නේ. නෑ ඉතින් බා අනේ මටත් ටිකක් දැනෙනවා. මටත් ටිකක් දැනෙනවා උන් එකෙක් වගේ බං බං. අඩෝ අඩෝ. අද මේ අලුත් අවුරුද්ද මාසේ නම් මචං වලි දාගන්න බෑ. මේට් අයියේ තව ටික දවසකින් මේට් අයියගේ කෙල්ලගේ වීඩියෝ එකක් තියෙනවා කියලා දැම්මා. මේ ඒ අස්සේ මේ හොඳ සීන් ගොඩක් මම මේ අද නිකන් YouTube එකට ආවා. එන කාලෙකින් මං YouTube පැත්තේ ආවේ. අද මෙන්න එක එක වීඩියෝ එන ගොඩක් තිබ්බනේ බං. රියාලිටිව දන්නේ නෑ ෆාකේට වන්දා වෙනවා. රියාලිටිව දන්නේ නෑ ෆාකේට වන්දා. සහෝදරයෝ වගේ හිටපු අය තරහා කරගෙන ඒවා වල ඒක නේ බං මාත් එහෙම එකක් දැක්කා. ඒ බලහන්කො ඉතින් අර ඒ ඒ ඇයි කොහෙන්ද ගැහුවේ? අර අර ෂීල් කරන ගේ ගාව කන්ද බයිනකොට බෝල් ගහන්නට ඒ ඒ බිල්ලා බිල්ලා වෝල් එකක්. Unacceptable unacceptable මිදියක් ගහගෙන ඉයකෝ. ඒ 150 දාන්න 150යි. එතන වෝල් එකේ ඉන්නේ. ඔව් ගේ ඇතුළට පැන්නා. 150 ගල් තියෙනවා. ආ යකෝ මේ ආසනල් එක්කවත් AWM නෑ නේ බං. හේයි! ඒ ඌ අර ලබ් ලබ් සොටින් ගහන්නේ අර අර මගේ පින් එක නෑ බං ඒක. හීල් කරලා යන්න. මේ මල්ලි හීල් කරලා යන්න. ඒ තව එකෙක් ගහනවා බං. අර ඔය යන්න ඔය කන්ද පාලයට බහින්නකෝ වටේ මං කියන්නේ. ඒ skill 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 ball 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 කම්බිටි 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 සුපිරි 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 මේ කොහෙන්ද බං හීල් කරේ? ඒකනේ බං. මේ මූ පීක් කරේ ඉන්නේ බං අපි හීල් කරේ. ආ හීල් කරන්න ඉතින්. ආ උඹට. ඒ මම හීල් කරානේ. මේ අයියා වැදුන හින්දා මං හීල් කරා ඉතින් මෙතනින්. අනේ මං හිතුවේ ඉතින් මං ඩ්‍රොප් එකට බහින්නේ කියලා. අඩෝ මාත් වැස්සා බං ඒකේ මොකුත් නෑ. අන්න අන්න එනිමි දුවනවා බං. මේ පැත්තටත් එකේ බැස්ස බං ඉස්සෙල්ලා. උඹ ගාව පින් වුණා. ඈ? උඹ ගාව ඉස්සෙල්ලා පින් වුණා. මට සිරි වෙන වලියක් බං ඔය. ඔව් මේකේ කෙනා මේ ඌයි ගහපන් නෙවෙයි අඩෝ සොරි බං. නෑ නෑ ඒක තමයි මට ඌ පෙවුන්නේ. ඒක අනේ ඒ WM එක. මම මේ AWM එක ගන්න තිබ්බ සල්ලි වෙනකන් හීල් කරේ. අර අර පල්ලෙහාට ටික එනවා. පල්ලෙහාට ටික එනවා. අයියෝ. ඉඳ බයි මම මේ වෙපන් එක ගත්තාම දාන්න. විශාල් කරන්න. ෂි. අඩෝ ඒ බං මැරුන්නේ නැත්තේ. ආ ඔයාලට හිතෙන්නේ නැද්ද ඔය AWM මට ඔය පරිත්‍යාග කොයින් ටික උඹලා ටික ඔක්කොම බෙදාගත්තා නම් මාව හීල් කර හැකිය. තුන් දෙනාම. ඉතින් මං 200ක් දාන්න. අඩේ පල්ලෙහාන් ආපු එකාට 150යි බං. අඩෝ මෙතන කොයින් පෙන්නන්නේ නෑ දාලා. Double kill. ඈ? ආයලු. අඩෝ මේ මම යනවා බං මේ ඉන්නවා මේ ඩීජි බොරු වැඩක් මේ නේ එක. ඈ? උඹ ඩීජේ එකේ කොයින් ටික ඉල්ලගන්න. Defense airdrop. ආ දෙන්න. ඒ බිල්ල බලන්න. ඒ හුත්ත ඔහර බලපන් බං උට උච්චර ගහලා මැරුන්නේ නෑ නේ. හීල් පොයින්ට් එක ගහපන්. මොකෙද්ද බං ඌ? එනමි ඉන්නවා බං මේ. පිටිපස්ස. ආ ඩීජේ. හරි කොහෙටද බං ඒ මේ එතන. ඒ වම් පැත්තෙන් ආවා, වම් පැත්තෙන් ආවා. අඩෝ අඩෝ අඩෝ. ඒද බං අර වාහනයක් යන්නේ. ඒ ඒ බං. ලකිරි අඩේ. හරි පිටිපස්ස. නෑ බං. ඒ එතන එනිමි 20ක් විතර ඇවිල්ලානේ බං ආයේ. ඒකනේ බං. මේ ස්කොඩ් දෙකක්ද බං? අර ඌ දෙන්නෙක්ට ගැහුවා ඩීජේ එකට ගැහුවා. එතන තුනයි. තවත් දෙන්නෙක් ඉන්නවනේ හිටගෙන. මේට් නිසා අරුන් ෆෝම් වෙයි දන්නේ අනේ අනේ මේට් පැංචෝ. මේ මේක ගහලා මං යනවා. නවයට නවයට. ඉතින් කෝකද ඕනේ? ඕනේ මේක. ආ මෙයා වෝට් කරන්න ආ කෑල්ල වෙනවනේ. සමහරු දැන් ෆයර් වෙයි බිල්ලෝ. හැබැයි නම් ටිකක් ෆ්‍රී ටිකක් කියලා මං පාඩු ඉන්නවා බං.